ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ newtech YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට කියන්න යන්නේ Samsung A51 ෆෝන් එක ගැන full review එකක් වගේම full unboxing video එකක්. ඉතින් ඔයාලා ගොඩ දෙනෙක් බලන් ඉන්නදී මොකද්ද මේ Samsung A51 කියන ෆෝන් එක කියලා. ඒ වගේම කොහොමද මේ Samsung A51 එක ඇතුළත් වෙලා තියෙන features වගේම මොකද්ද මේ Samsung A50 කියන ෆෝන් එකයි Samsung A51 කියන ෆෝන් එකයි අතර තියෙන වෙනස මොකක්ද කියලා අපි දැන් ගිහලා බලමු. ඒ වගේම ඉතින් මේ ෆෝන් එක ඔයාලා ඉස්සරහින් පිටිපස්සෙන් බැලුවාම ඔයාලට පේන ප්‍රධානතම වෙනස වන්නේ ඒ Samsung A50 ෆෝන් එකේ කැමරා තුනක් වගේම Samsung A51 ෆෝන් එකේ කැමරා හතරක් ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් මේක තමයි සාමාන්‍යයෙන් මේ ෆෝන් ගැන දන්න නොදන්න ඕන කෙනෙක්ම දැකපු ගමන්ම බලන්නේ දකින්නේ ඒ ගැන. හරි. ඉතින් ඊට අමතරව අපි දැන් කතා කරන්න යමු මොකද්ද මේ Samsung A51 ෆෝන් එකේ විශේෂත්වය මොකද්ද කියලා. ඒ වගේම මේ ෆෝන් එකේ ගණන් මෙච්චර වැඩි වෙන්නේයි කියලා. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ ගාණ දැනගන්න ඕන නම් වීඩියෝ එකේ අවසාන වෙනකන් ඔයාලට ඉන්න වෙනවා. ඒ වගේම ඔයාලා සාමාන්‍යයෙන් තියෙන කඩවල් වල තියෙන selling price වලට වඩා ගොඩක් අඩුවෙන් ඔයාලට මම මේ කියන shop එකෙන් මගේ newtech YouTube channel එකේ නම කියලා ඔයාලට හිතාම අඩු මුදලට මේ ෆෝන් එක පැකින් පිටින් මොඩල් ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. හරි. ප්‍රධානතම කාරණාව ගැන අපි මුලින්ම කතා කරන්න යම් මේ ෆෝන් එක announce කරලා තියෙන්නේ 2019 දෙසැම්බර් වල. ඒ වගේම ෆෝන් එක රිලීස් කරලා තියෙන්නේ 2019 දෙසැම්බර් වුණාට මේ ෆෝන් එක ලංකාවට ඇවිත් තියෙන්නේ 2019 පෙබ්‍රුවාරි මාසේ. හරි. අපි තව ෆෝන් එක ගැන විස්තර කතා කරන්න කලින් ෆෝන් එක unboxing කරන්න යමු. ඉතින් අපි මුලින්ම box එකේ packing කඩමු. හරි. දැන් ෆෝන් එකේ පැකින් කැඩුවාට බලා ගන්න හැකියාවක් තියෙනවා. දැන් අපි ෆෝන් එක ඉස්සෙල්ලාම box එක උඩ උස්සමු. උස්සලා බලමු ෆෝන් එකේ මොනවද තියෙන්නේ වගේම අන්බොක්සිං කරව ගමන් මොකද්ද ෆෝන් එකේ පේන්න තියෙන්නේ කියලා. දැන් ඔයාලට පේනවා ඇති ෆෝන් එකේ box එක අන්බොක්ස් කරා. ඉතින් ඔයාලට මුලින්ම ෆෝන් එක බලා ගැනීමට හැකියාවක් තියෙනවා. වගේම අනිත් box එකේ කියන්නේ ෆෝන් එකේ තියෙන box එක නෙමෙයි අනිත් box එකේ වලට පොඩි ආයේ box එක බලාගෙන හැකියාවක් තියෙනවා ඇතුලෙන්. ඉතින් මේ box එකත් අපි අරන් බලමු මොකක්ද තියෙන්නේ කියලා. හරි. දැන් ඔයාලට පේනවා ඇති ඉතින් මේ ෆෝන් එකේ අනිත් box එක ගත්තට පස්සේ warranty card තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ transparent back cover එකක් ෆෝන් එකට ඇතුළත් වෙලා තියෙනවා කියලා මේ පොඩි box එකේ බලාගෙන හැකියාවක් තියෙනවා. ඉතින් අපි ඔක පැත්තකින් තියලා ෆෝන් එක මුලින්ම අරන් බලමු ෆෝන් එකේ පේන්නේ කොහමද. ඒ වගේම ෆෝන් එක උඩ පල්ලෙයා power button එකේ තියෙන පැත්ත අනිත් පැත්ත අපි ෆෝන් එක කරවලා බලමු මොනවාද ෆෝන් එකේ තියෙන features. ඒ වගේම ෆෝන් එක අලුතෙන් ඇඩ්ලා මොනවද තියෙනවද. ඒ වගේම charging port speakers කොයි තියෙන්නේ අලුතෙන් මොනවද ඇවිත් තියෙන්නේ කියලා බලමු අපි. හරි. දැන් අපි ওই ෆෝන් එකත් පැත්තකින් තියලා ඊට පස්සේ බලමු අර box එකේ තව මොනවද ඇතුළත් වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලා මේ box එකේ ඇතුලේ ඔයාලට ආයෙ බලා ගන්න පුළුවන් fast charging adapter එකක්. ඒ වගේම type C fast charging cable එකක් වගේම and free දෙකක් ඇතුළත් වෙලා තියෙනවාට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙච්චරයි මේ ෆෝන් එකේ box එකේ ඇතුළත් වෙලා තියෙන්නේ. අපි ෆෝන් එක මුලින්ම බලමු ෆෝන් ඔන් කරලා බලමු ෆෝන් එක ඇතුළත් වෙලා තියෙන විශේෂාංග මොනවාද. ඒ වගේම ෆෝන් එකට අලුතෙන් ඇඩ් වෙලා තියෙන ෆීචර්ස් මොනවාද. ඒ වගේම මම මේ වීඩියෝ එකේ අවසානයේට Samsung A50 ෆෝන් එකේ Samsung A51 ෆෝන් එකේ අතර තියෙන ප්‍රධානතම වෙනස්කම් මම කතා කරනවා. ඉතින් ඒ වෙනතෙක් රැඳී ඉන්න කියලා අනිවාර්යෙන්ම ඔයාලට ආරාධනා කරනවා. හරි. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ බලා ගන්න කියාවක් තියෙනවා බොඩි එක. ඉතින් මේ සාමාන්‍යයෙන් ෆෝන් එකේ ඩයිමිනේෂන් එක තමයි ගොඩ දිනෙක බලන්නේ. ඒ කියන්නේ ෆෝන් එක අතර ගත්ත ගමන් ඔයාලට ෆෝන් එකේ පෙනුම තමයි මුලින්ම පේන්නේ. ඉතින් අපි මුලින්ම පෙනුම ගැන කතා කරලෙමු. ඉතින් ඔයාලට ෆෝන් එකේ ඇතුළත් වෙලා තියෙනවා ෆ්‍රන්ට් ග්ලාස් එකයි. ඒ වගේම ෆෝන් එකේ බෑක් සයිඩ් එක අපිට brightness color එකකින් බලා ගන්න කියාවක් තියෙන. ඒ වගේම මම මේ ෆෝන් එකේ color එක ගත්තේ ඔයාලා නොදකපු color එකක්. ඉතින් මේ අලුතෙන්ම ආපු color එක තමයි මම unbox කරන්න ගත්තේ. මොකද ඔයාලා මේ ෆෝන් වලින් අනිත් colors වල ඕන තරම් ඇති වෙන්න ඔයාලා දැකලා තියෙනවා කියලා මට විශ්වාසයි. ඉතින් මේ ෆෝන් එක අලුත්ම color එකක් green color එකට උරු color එකක් තමයි මේක ඇතුළත් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ color එකකින් බලා ගන්න පුළුවන්. මේ color එකත් පට්ටම ලස්සනයි. ඒ වගේ මේ ෆෝන් එකේ ෆ්‍රන්ට් එක සමන්විතලා තියෙන Gorilla Glass 3 වලින්. ඉතින් මේ ෆෝන් එකේ අපිට ඩයිමිනේෂන් එක බලා ගැනීමට හැකියාවක් තියෙනවා.
158.5 73.67.9 මිලිමීටර් වලින් තමයි බලා ගන්න හැකියාවක් වෙලා තියෙන්නේ. ඒ වගේම ෆෝන් එකේ weight එක. එමන් නැත්නම් ෆෝන් එකේ බර ග්‍රෑම් 172ක් වෙනවා. ඔයාලා කාත් කවුරුත් අනිවාර්යෙන්ම ෆෝන් එකක් ගද්දි බලන්නේ ෆෝන් එක ඩිස්ප්ලේ එක. ඉතින් ඩිස්ප්ලේ එක ක්වොලිටි නැත්නම් ගොඩ දෙනෙක් ඒ ෆෝන් එක ගන්න පසුතැවිලි වෙනවා අපිට බලා ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එක ගැන අපි කතා කරොත් මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක සමන්විත වෙන්නේ Super AMOLED Capacitive Touch Screen 16 million colors වලින් තමයි අපිට මේ ඩිස්ප්ලේ එක බලා ගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් මේ ඩිස්ප්ලේ එකේ size එක ගැන කතා කරොත් අපිට කතා කරන්න පුළුවන් 6.5 inches. ඒ කියන්නේ අඟල් 6.5ක ප්‍රමාණයක් තමයි මේ ඩිස්ප්ලේ එකේ size එක වෙන්නේ. ඒ වගේම ඩිස්ප්ලේ එකේ resolution එක වෙන්නේ 1080යි 2400යි pixels වලින්. ඒ කියන්නේ 20.9 ratio වලින් තමයි අපිට බලා ගන්න හැකියාවක් තියෙන්නේ ඩිස්ප්ලේ එකේ resolution එක. මේක ප්‍රොටෙක්ට් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ඩිස්ප්ලේ එකේ glass එකත් Gorilla Glass 3 වලින් තමයි සමන්විත වෙලා තියෙන්නේ. මේ ෆෝන් එකේ අපි මෙමරි ගැන කතා කරොත් මේ ෆෝන් එක නම් 128GB internal memory එකක් ඇතුළත් 6GB RAM එකක් තියෙන ෆෝන් එකක්. ඒ වගේම අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා 64GB internal memory එකක් තියෙන 4GB RAM එකක් තියෙන ෆෝන් වගේම 128GB internal memory එකක් තියෙන 6GB RAM තියෙන ෆෝන් අපිට බලා ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඕන කෙනෙක් ෆෝන් එකක් ගන්න කලින් බලන්නේ මෙන්න මේක ගැන මොකද්ද? කැමරා එක ගැන. ඉතින් මේ කැමරාව අපිට බලා ගන්න පුළුවන් Samsung A51 ෆෝන් එකේ කැමරා 4ක් තියෙනවා. ඉතින් සාමාන්‍ය කෙනෙක් කිව්වොත් කැමරා 4ක් කියලා තමයි කියන්නේ. අපි ඒක තවත් වර්ග කරලා බලමු මොනවාද මේ තියෙන කැමරා වර්ග 4 කියලා. අපිට පළවෙනි කැමරාව විදිහට ගන්න පුළුවන් මෙගාපික්සල් 48ක වයිඩ් කැමරාවක්. ඒ වගේම අපිට දෙවෙනි කැම එක විදිහට ගන්න පුළුවන් මෙගාපික්සල් 12ක අල්ට්‍රා වයිඩ් කැමරාවක්. ඒ වගේම තුන්වෙනි කැමරාවයි හතරවෙනි කැමරාවයි වෙන සමන්විත මෙගාපික්සල් 5කින් ඒ වුණාට ඔයාලට බලා ගැනීමට හැකියාවක් තියෙනවා තුන්වෙනි කැමරාව මෙගාපික්සල් 5ක මැක්‍රෝ කැමරාවක්. ඒ වගේම හතරවෙනි කැමරාව වෙන්නේ මෙගාපික්සල් 5ක ඩෙප්ත් කැමරාවක්. ඉතින් Samsung A50යි Samsung A51 ෆෝන් එකේ තියෙන ප්‍රධානතම වෙනසක් වෙන්නේ Samsung A51 ෆෝන් එකේ අලුතෙන් මැක්‍රෝ කැම් එකක් ඇවිත් තියෙනවා කියලා ඔයාලට බලා ගැනීමට හැකියාවක් තියෙනවා. තව ඉතින් ඒ වගේ මේ ෆෝන් එකේ තියෙන සෙල්ෆි කැමරාව ගැන අපි කතා කරමු. මේ ෆෝන් එකේ සෙල්ෆි කැමරාව නම් සමන්විත වෙන එක කැමරාවකින්. ඉතින් ඒ වගේ මේ කැමරාවට වෙනම ස්ථානයක් වෙන් වෙලා නැහැ. මේ ෆෝන් එකේ කැමරාව සමන්විත වෙන්නේ ඩිස්ප්ලේ එකෙන් අපිට මේ ෆ්‍රන්ට් කැමරාව බලා ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ වගේ මේ ෆෝන් එකේ ෆින්ගර්ප්‍රින්ට් එකක් සෙට් වෙන්නේ ඩිස්ප්ලේ එකේ. අපි ෆින්ගර්ප්‍රින්ට් එක ගැන තව ටිකක් කතා කරමු. අපි සෙල්ෆි කැම් එක විතරක් කතා කරමු. ඉතින් මේ සෙල්ෆි කැම් එක නම් මෙගාපික්සල් 32ක කැමරාවක් තමයි ඇතුළත් වෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ මේන් කැමරාවේ අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපිට මේ මේන් කැමරාවේ වීඩියෝ එකක්දී බලා ගන්න හැකියාවක් තියෙනවා 2160ක පික්සල්ස් ප්‍රමාණයක් වගේම සාමාන්‍ය Samsung A51 ෆෝන් එකේ මේන් කැමරාවේ වීඩියෝ එකක්දී අපිට 2160ක පික්සල්ස් ප්‍රමාණයක් තියෙන resolution එකක් අපි ලබා ගන්න හැකියාවක් තියෙනවා වගේම FPS 30ක ප්‍රමාණයක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ තප්පරයකට ඔයාලා වීඩියෝ එකක් කරද්දී කැප්චර් වෙන ෆ්‍රේම් ප්‍රමාණය 30ක් වශයෙන් අපි ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක අපිට 1080p resolution එකක් අපිට ලබාගෙන වීඩියෝ කරන්න හැකියාවක් තියෙනවා. එතකොට නම් අපිට FPS ඒ කියන්නේ තප්පරයකට කැප්චර් වෙන ෆ්‍රේම් ප්‍රමාණය 120ක් හෝ 60ක් හෝ 30ක් වශයෙන් අපිට කැමති එකක් සිලෙක්ට් කරලා අපිට වීඩියෝ එකේ දීන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාලට කාටත් නැතුවම බැරි සෙල්ෆි කැම් එක ගැන අපි කතා කරොත් මේ සෙල්ෆි කැම් එක නම් සමන්විත වෙන්නේ මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේමයි. ඒ කියන්නේ කැමරාවට වෙනම ස්ථානයක් කියලා වෙන් වෙලා නැහැ. ඒ වගේම මේ කැමරාව මෙගාපික්සල් 32ක ප්‍රමාණයක් ලබා ගන්නවා. මේ කැම් එකේ අපි වීඩියෝ ගැන කතා කරොත් 1080p resolution එකේ වීඩියෝ කිරීමට හැකියාවක් තියෙනවා. ඒ වගේම තප්පරයට කැප්චර් වෙන ෆ්‍රේම් ප්‍රමාණය 30ක් වශයෙන් අපි ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ FPS 30ක ප්‍රමාණයක් තමයි අපිට ලැබෙන්නේ. අපිට අපි සාමාන්‍ය ෆෝන් එකක් ගද්දී අනිවාර්යෙන් බලන දෙයක් තමයි මේකේ තියෙන platform එක. OS එක මොකද්ද? chipset එක මොකද්ද? CPU එක මොකද්ද? ඒ වගේම GPU එක මොකද්ද කියලා. ඉතින් අපි මේක ගැන කතා කරලාම ඉමු නැත්නම් මේ වීඩියෝ එක අංග සම්පූර්ණ වීඩියෝ එකක් වෙන්නේ නැහැ. සාමාන්‍ය මේ ෆෝන් එකේ OS එක සමන්විත වෙන්නේ Android 10.0 වලින්. ඒ කියන්නේ One UI 2 වලින් තමයි සමන්විත වෙන්නේ. ඒ වගේම මේක chipset එක Samsung A50 එකට වඩා හොඳ chipset එකක් තමයි ඇතුළත් වෙලා තියෙන්නේ. ඉතින් Exynos 9611
chipset එක තමයි ඇතුළත් වෙන්නේ. ඒ වගේම CPU එක නම් octa-core. ඒ වගේම GPU ගැන අපි කතා කරොත් මල්ලි G72 MP3 GPU එකක් තමයි ඇතුළත් වෙන්නේ. Bluetooth ගැන කතා කරොත් 5.0 connection එකක් ඇතුළත් වෙලා තියෙනවා. වගේම Samsung A50 වගේම Samsung A51 එකෙත් infrared නම් ඇතුළත් වෙන්නේ නැහැ. NFC නම් ඇතුළත් වෙලා තියෙනවා මේ ෆෝන් දෙකේම. ඒ වගේම අපි මේ ෆෝන් එකේ features ගැන කතා කරොත් අපිට sensors එක fingerprint එක අපිට බලා ගන්න පුළුවන් කියාවක් තියෙනවා. display එකේම ඉතින් මේ ඩිස්ප්ලේ එකේ ෆින්ගර්ප්‍රින්ට් එක එන එක විශේෂ දෙයක්. මොකද සාමාන්‍යයෙන් ඔයාලා දකින්නේ නැති ෆින්ගර්ප්‍රින්ට් එක එක්ක තියෙන පවර් බටන් එකේ එහෙමත් නැත්නම් ෆින්ගර්ප්‍රින්ට් එක ඇතුළත් වෙලා තියෙන්නේ බැක් සයිඩ් එකේ. ඉතින් මේකේ විශේෂත්වයක් කරන් තියෙනවා Samsung A50 වගේම Samsung A51 එකේ ෆින්ගර්ප්‍රින්ට් එක ඇතුළත් වෙලා තියෙන්නේ ඩිස්ප්ලේ එකේ. ඉතින් මේ ෆෝන් එක අපි බැටරි ලයිෆ් එක ගැන කතා කරොත් මේ ෆෝන් එකේ බැටරි ලයිෆ් එක වෙන්නේ මිලිඇම්පියර් 8000. ඒ කියන්නේ පැය 86ක් අපිට පාවිච්චි කිරීම හැකියාවක් තියෙනවා. ඉතින් මිලිඇම්පියර් 8000ක බැටරියකුත් තමයි Samsung A50 එකට ඇතුළත් වෙන්නේ. ඉතින් මේ ෆෝන් A50 A51 එකේ දෙකේම නම් කිසිම වෙනසක් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ බැටරි වල නම්. ඒ වගේ මේ ෆෝන් එක අපිට කලර්ස් ගත්තොත් ප්‍රයිම්, ක්‍රෂ් බ්ලැක් වගේම white and blue වගේම pink කලර් අපිට ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එක ඔයාලට සාමාන්‍යයෙන් selling price එක නම් වෙන්නේ 62000ක මුදලක් තමයි වෙන්නේ. නමුත් ඔයාලට මේ ෆෝන් එක newtech YouTube channel එක බලලා newtech කියන නම කියලා ඔයාලට මේ ෆෝන් එක 56500කට මේ ෆෝන් එක ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එක ඉතා ආරක්ෂිතව ගෙදරට ඩිලිවරි කර ගැනීමේ පහසුකමක් තියෙනවා. ඉතින් මේ shop එක ගැන විස්තර ඔයාලට මේ පේනවා ඇති. ඉතින් මේ විස්තර වලට ඔයාලා අනිවාර්යෙන් කෝල් කරලා එහෙම නැත්නම් ඊමේල් එකක් දාලා එහෙම නැත්නම් මේ ෆෝන් එක ගැන ඩීටේල්ස් අහලා මගේ channel එකේ නම කියලා අනිවාර්යෙන්ම ලියදී ගන්න. ඔයාලට හැකියාවක් තියෙනවා ඊට පස්සේ මේ ෆෝන් එක අඩු මුදලට තමන්ගෙම කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා තව ටිකකින් ඔයාලට පෙනේ Samsung A71 ෆෝන් එක ගැන පොඩි වීඩියෝ එකක්. internal memory 128GB වගේම RAM එක වෙන්නේ 6GB RAM එකක්. ඉතින් මේක පෙන්දාන්තම පොඩි වෙනසයි තියෙන්නේ. කැමරාවේ පොඩි වෙනසක් විතරයි එන්නේ. ඊට අමතරව චූටි වෙනස්කම් වගේ තියෙනවා. ඔයාලට මේ වීඩියෝ එක අත්‍යවශ්‍ය නම් අනිවාර්යෙන්ම comment section එකේ comment එකක් දාන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මම newtech YouTube channel එකේ සඳුන්. channel එකේ සඳුන් මගේ වැරදි අඩුපාඩු ඇති අනිවාර්යෙන්ම comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම මම අලුතෙන් වෙන ෆෝන් අලුතෙන්ම review කරනවා. ඔයාලට අවශ්‍ය ෆෝන් එකක් තියෙනවා. comment section එකේ දාන්න තමයි කරන්න එපා. මම අනිවාර්යෙන් ෆෝන් එකක් review කරනවා.